ආදරණීය විශ්වය, තවත් සුන්දර අරුත්බර දවසක් මා හට උදා කර දුන්නාට ඔබට අනේක වාරයක් ස්තුතියි. ඔබ මට ආකර්ෂණීය ලස්සන ප්‍රියමනාප රූපයක් ලබා දීලා තියෙනවා. මම හරිම ත්‍යාගශීලී අවංක පුද්ගලයෙක් බවට පත් කරලා තියෙනවා. සැබවින්ම මා මිනිසුන් අතර හැමෝටම ආදරණීය ප්‍රියමනාප චරිතයක් බවට පත් කරලා තියෙනවා. මේ හැම දෙයකටම විශ්ව මාතාවට ස්තුතියි. ඔබ මට නිරෝගිමත් සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ලබා දීලා තියෙනවා. මට ජීවත් වෙන්න ලස්සන නිවසක් ලබා දීලා තියෙනවා. මට හොඳ දෙමාපියන් දෙපළක් ලබා දීලා තියෙනවා. ආදරණීය සහෝදර සහෝදරියන් ලබා දීලා තියෙනවා. මට හොඳ බිරිඳක් එහෙම නැත්නම් මට හොඳ සැමියෙක් ලබා දීලා තියෙනවා. මට හොඳ ඥාති පිරිසක් ලබා දීලා තියෙනවා. මට හොඳ ෆැමිලි එකක් පවුලක් ලබා දීලා තියෙනවා. ඒ සියල්ලටම ඔබට ස්තුතියි විශ්ව මෑණියනි. මා හට උදේට නැගිටලා පිටත්ව යන්න ඔබ මට හොඳ රැකියාවක් ලබා දීලා තියෙනවා. මගේ රැකියාවේ උසස් වීම් ලබා දුන්නාට ඔබට ස්තුතියි. මටම කියලා හොඳ වාහනයක් ලබා දුන්නාට ඔබට ස්තුතියි. මගේම කියලා ව්‍යාපාර කිහිපයක්ම මා හට ලබා දුන්නාට ඔබට ස්තුතියි. මාගේ අධ්‍යාපන කටයුතු සාර්ථක කර දුන්නාට ඔබට බෙහෙවින්ම ස්තුතියි. මට හොඳ ආහාර පාන ලබා දුන්නාට ඔබට ස්තුතියි. මම කැමති ඕනම දෙයක් මිලදී ගන්න ඕනම ආහාර පානයක් අරගෙන රස බලන්න මා හට අවශ්‍ය තරම් මිල මුදල් ලබා දුන්නාට ඔබට ස්තුතියි. මට අවශ්‍ය වූ විගසම ඕනම රටකට ඕනම තැනකට ගිහිල්ලා සංචාරය කරලා විනෝද වෙලා එන්න අවශ්‍ය තරම් මුදල් මා වෙත ලබා දුන්නාට විශ්වයට ස්තුතියි. මාගේ පවුලේ සියලුම දෙනාට නිරෝගී සුවය ලබා දුන්නාට, දීර්ඝායුෂ ලබා දුන්නාට, සුවපත් කරාට ඔබට ස්තුතියි. සුලභත්වය, බහුලත්වය, abundance මා වෙත ලබා දුන්නාට ඔබට බෙහෙවින් ස්තුතියි. ආදරණීය විශ්වය, ඔබ මට හැමදේම ලබා දීලා තියෙනවා. ඔව්, මම ඉතාමත් සතුටින් අද දවස සතුටින් ගත කරන්නත්, මාව ආරක්ෂා කරන්නත්, අප පවුලේ සියලු දෙනා ආරක්ෂා කරන්නත් කටයුතු කළ ඔබට අනේක වාරයක් ස්තුතියි. මා හට මෙන්ම අනෙක් සියලුම සත්වයන්ටත් යහපත උදා කර දුන්නාට විශ්ව මෑණියනි ඔබට ස්තුතියි..